කියලා අදත් ඔයාලා අපේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහෙන් subscribe කරලා subscribe button එකට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ CPA marketing ගැන ඔයාලට මතක ඇති මම මීට කලිනුත් videos කීපයක්ම ගෙනාවා. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කතා කරන්නේ CPA marketing කරන්න පුළුවන් තවත් free method එකක් ගැන. ඉතින් යාළුවනේ ඔයාලා දන්නවා මේකට අපි CPA marketing ගැන videos කීපයක්ම කලින් videos වල කතා කරලා දිනවා. ඉතින් මේ videos වලට මතක ඇති CPA marketing කියන්නේ මොකක්ද? ඒ වගේම CPA marketing කරන්න තියෙන හොඳම platform මොනවද? ඒ වගේම කරන්න පුළුවන් methods මොනවද කියන එක අපි කලින් videos වල කතා කරා. ඉතින් මේ videos ටික තාමත් ඔයා බලලා නැත්නම් මම description එකේ videos වල link ටික දානවා. ඔයාලට පුළුවන් මේ videos ටික බලලා CPA marketing කියන්නේ මොකක්ද කියලා දැනගන්න. ඉතින් පළවෙනි part නම් CPA marketing කියන එක දැනගන්න. ඔයගොල්ලෝ CPA marketing ගොඩක් වෙලාවට හරිම ලේසියෙන් මුදල් උපයන්න සිස්ටම් එකක්. මොකද ඇෆිලියේට් මාකටිං වගේ නෙමෙයි CPA මාකටිං එකේදී ඔයගොල්ලන්ට යම්කිසි ප්‍රොඩක්ට් එකක් සෙල් කරන්න ඕනේ නැහැ. ඔයාලට පුළුවන් මේකේ තියෙන ඔෆර්ස් වලට කට්ටිය ගෙනල්ලා එහෙම නැත්නම් මේ ලීඩ් එකක් ගෙනල්ලා ඔයාලට යම්කිසි මුදලක් උපයන්න. ඉතින් කලින් වීඩියෝස් වල අපි කියලා දුන්න platform වලින් අපි recommend කරපු platform එක තමයි maxbound කියන්නේ. ඉතින් නමුත් maxbound එකේ verify call එකට ගොඩක් දෙනෙක්ට answer කරලා ඒකට හරියට උත්තර දෙන්න බැරි වෙච්ච හින්දා ගොඩක් දෙනෙක්ට maxbound එකේ account හදාගන්න බැරි වෙලා තියෙනවා. ඒ හින්දා අපි CPA lead කියන එක තමයි අද අපි කියලා දෙන්න යන්නේ ඔයගොල්ලන්ට. CPA lead එකේ ඔයගොල්ලන්ට කලින් වීඩියෝස් වලත් මම වීඩියෝ කීපයක්ම ගෙනාවා. ඉතින් CPA lead account එක ඔයාලට ලංකාවේ ඉඳගෙන ඕන විදිහට හදාගන්න හැකියාව තියෙනවා. ඉතින් අපි මේ දේ කරන්න නම් ඔයාලට ඉස්සෙල්ලාම CPA lead කියන වෙබ්සයිට් එක ඔයාලට තියෙන්න ඕනේ. ඒ වගේම ඔයාලට අලුත් Gmail account එකක් තියෙන්න ඕනේ. ඒ වගේම තමයි ඔයාලට money making forum එකක් තියෙන්න ඕනේ. ඉතින් මේ forum එක සහ මේක වැඩ කරන විදිහ ගැන මම ඔයාලට මේ වීඩියෝ එකේ step by step කියලා දෙන්නම්. ඒ හින්දා අනිවාර්යෙන් වීඩියෝ එක skip නොකර හරියට බලන්න කියලා මම ඔයාලට ආදරෙන් මතක් කරනවා. ඉතින් අපි CPA lead site එක ගැන ඉස්සෙල්ලාම බැලුවොත් එහෙම ඔයාලට මේ site වල link ටික මම description එකේ දාලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට Google එකෙන් උනත් cpalead.com කියලා search කරලා මෙතෙන් එන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතෙන්ට ආවට පස්සේ යාළුවනේ ඔයාලට කරන්න තියෙන්නේ මේකේ sign up කියන තැනට යන්න. ඉතින් sign up එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මේකේ free account එකක් හදාගන්න. ඉතින් මේක ඔයාලට Facebook එක හරහා register වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා Google account එක හරහා register වෙන්නත් පුළුවන්. නමුත් මම මෙතනදී recommend කරන්නේ ඔයාලා මෙතන පල්ලෙහා මේ details ටික fill කරලා ඔයාලා මෙතන register වෙන එක. ඉතින් ඔයාලට මෙතන ලේසි first name last name ඒ වගේම ඔයාලගේ email එකක් password එකක් ඒ password එක ආයෙ පාරක් දීලා ඉතින් මෙතන security question එක තෝරලා ඒක මතක හිටින question එකක් තෝරන්න. ඒකට දෙන answer එකත් අනිවාර්යෙන් මතක හිටින එකක් use කරන්න. ඊට පස්සේ මෙන්න මේ දේවල් ටික fill කරලා ඔයාලට තියෙන්නේ මේක submit කරන්න. එතකොට ඔයගොල්ලෝ දුන්න email එකට verification mail එකක් එනවා. ඔයාලට පුළුවන් මේ mail එකෙන් ඔයාලගේ account එක verify කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන මේකට account එක හදාගත්තට පස්සේ log වෙන්න. ඉතින් account එකට log වෙන්න නම් ඔයාලා මෙතෙන්ට ආවට පස්සේ ඔයාලගෙන් අහනවා ඔයගොල්ලෝ publisher කෙනෙක් විදිහටද එහෙම නැත්නම් advertiser කෙනෙක් විදිහට මෙතන log වෙන්න කියලා. ඔයාලා මෙතනදී log වෙන්න ඕනේ publisher කියන එක. ඒ කියන්නේ ඔයගොල්ලෝ CPA offers ප්‍රොමෝට් කරන කෙනෙක් විදිහට ඔයාලා log වෙනවා නම් ඔයාලා මෙතන යන්න ඕනේ publisher login කියන එක හරහා. ඉතින් ඔයාලා මෙතෙන්ට ඇවිල්ලා මෙතන login as a publisher කියන එක දෙන්න. ඒ දුන්නාට පස්සේ ඔයාලා මෙන්න මෙතෙන්ට එනවා. ඉතින් මේ තියෙන්නේ මම අලුතෙන් හදාගත්ත CPA lead account එක. ඉතින් මෙතෙන්ට ආවට පස්සේ ඔයාලගේ dashboard එක ඒ වගේම ඔයගොල්ලන්ට හැම දෙයක්ම මෙතන පෙන්නනවා. මේනකොට තියෙන offers ඒ වගේම හොඳම offers ටික මේනකොට තියෙන මේ හැම දෙයක්ම ඔයාලට මෙතනදී බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලා මෙතෙන්ට ආවට පස්සේ යාළුවනේ ඔයාලගේ account එක ඉස්සෙල්ලාම setup කරගන්න ඕනේ. ඉතින් ඔයාලා මේ account කියන එක උඩ click කරලා මෙතන ඔයාලට පේන ඇති settings කියලා දෙනවා. මෙන්න මේ settings කියන තැනට ගිහිල්ලා ඔයාලට මේකේ තියෙනවා යම් කිසි details ටිකක් fill කරන්න ඕගොල්ලෝගේ personal details ටිකක්. ඉතින් ඔයාලා මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති tax form W8 කියලා. ඉතින් මේ W8 form එක ඔයගොල්ලෝගේ details ටික දීලා fill කරන්න. ඊට පස්සේ මෙන්න මේ certificate එකත් ඔයාලා fill කරලා submit කරන්න ඕනේ. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට completed කියලා මෙතන වැටෙනවා. ඊට පස්සේ යාළුවනේ ඔයාලට මෙතන payment method එක add කරන්න එනවා. payment method එක add කරනකොට ඔයගොල්ලන්ට PayPal, Payoneer මේ දෙකම use කරන්න හැකියාව තියෙනවා. ඉතින් PayPal තියෙන කෙනෙක් නම් ඔයාලට පුළුවන් PayPal account එක මේකට add කරන්න. ඉතින් Payoneer use කරනවා නම් ඔයාලට පුළුවන් Payoneer account එකට මේකට add කරන්න. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ මේ details ටික හරියට add කරලා ඔයාලට කරන්න තියෙන්නේ මෙතන save account කියන එක දෙන්න. ඉතින් මේ save account කියන එක දුන්නාට පස්සේ ඔයාලා මේක register වෙච්ච email එකට mail එකක් යනවා. මේ save ඔයාලා මේ change කරපු details ටික
වෙරිෆයි කරන්න කියලා ඔයාලා ඒවල තියෙන link එක ක්ලික් කරපුවාම ඕගොල්ලෝගේ account එක හරියට setup වෙනවා. ඉතින් යාළුවනේ මෙතෙන්ට ආවට පස්සේ ඊළඟට ඔයාලට තියෙන්නේ මේකේ තියෙන හොඳ offer එකක් තෝරගන්න. ඉතින් offer එකක් තෝරගන්න නම් ඔයාලා මෙතන පේන ඇති offers කියලා දෙනවා. මෙන්න මේ offers කියන තැනට ඉස්සෙල්ලාම යන්න. ඉතින් මෙතනදී යාළුවනේ ඔයගොල්ලන්ට අපි CPA marketing ගැන කලින් කතා කරනකොට කිව්වා මතක ඇති. ගොඩක් වෙලාවට අපිට ලේසියෙන්ම sell කරන්න එහෙම නැත්නම් මේ promote කරන්න ලේසිම දේවල් තමයි ගොඩක් වෙලාවට dating offers ඒ වගේම gift card එහෙම නැත්නම් testing website මේ වගේ දේවල් තමයි ගොඩක් වෙලාවට මේවා කරන්න ලේසි. ඒකට හේතුව තමයි මේ කිසිම දෙයකට මුදල් ගෙවලා කිසියම් කෙනෙක් එන්න ඕනේ නැහැ. ඒගොල්ලන්ගේ details ටිකක් විතරක් දීලා ඒගොල්ලන්ට ඒ offer එකට register වෙන්න හැකියාව දෙන හින්දා ගොඩක් දෙනෙක් ඒව try කරනවා. ඒ හින්දා ඔයාලට ලේසියෙන්ම පුළුවන් ඒ වගේ දෙයකට register වෙන්න. ඉතින් මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට එක එක විදිහේ offers තියෙනවා. ඉතින් මෙතන offers ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට පේනදී පල්ලෙහාට ගොඩක් offers තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට මෙතන ඒගොල්ලෝ ගෙවන එක offer එකකට ගෙවන ගාණත් ඔයාලට බලා ගන්න හැකියාව දෙනවා. ඉතින් ඔයාලට මෙතන පේනදී $1000ක PayPal gift card offer එකක් තියෙනවා. ඒක ඔයාලා හරියට කරොත් එහෙම ඔයාලට එක lead එකකට $0.62ක් හම්බ වෙනවා. ඉතින් ඊට වඩා වැඩියෙන් හම්බ වෙනවා ඔයාලට පේනවා ඇති මෙතන වෙන offer එකක් තියෙනවා. ඒක iPhone වලට විතරයි තියෙන්නේ. ඉතින් ඒක mobile app එකක්. ඉතින් ඔයාලට ඒක promote කර $1.33ක් වගේ මුදලක් ඔයාලට හම්බ වෙනවා. ඉතින් යාළුවනේ මෙතනදී ඔයාලට මම කලින් කිව්ව විදිහට ගොඩක් වෙලාට මෙන්න මේ PayPal gift card, Amazon gift card මේ වගේ මොනවාරි gift card එකක් වගේ දෙයක් ලේසියෙන්ම ඔයාලට කරන්න හැකියාව දෙනවා. ඉතින් මේක ප්‍රොමෝට් කරන විදිහ අපි බලමු. ඉතින් අපි මෙතනදී තෝරගන්නේ මෙන්න මේ $1000 PayPal gift card එක. ඉතින් මේකට traffic එක ගන්න කොහොමද සහ මේක කොහොමද කරන්න කියන එක අපි ඊළඟට දැන් කතා කරමු. ඉතින් ඔයාලා මේක තෝරගන්න නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මේ link මේකේ title එක උඩ click කරන්න. ඒ click කරාට පස්සේ ඔයාලට ඒකේ පෙන්නනවා මේක කරන්න ඕනේ කොහොමද, මේකේ මොනවද ඔයාලට කරන්න තියෙන්නේ කියන දේවල් ටික. ඉතින් මේ තියෙන්නේ ඔයාලගේ affiliate link එක. ඉතින් මේ link එකෙන් තමයි ඔයාලට කට්ටිය එහෙම නැත්නම් lead ටික මේකට ගේන්න ඕනේ. ඉතින් මේ traffic එක ඔයාලා මේ link එක හරහා ගේනවාට එක්කෙනෙක්ට ඔයාලට $0.62ක් මෙතනදී හම්බ වෙනවා. ඉතින් මෙතන තියෙන්නේ ඔයාලට පේන ඇති මේකේ survey එකක් තමයි fill කරන්න තියෙන්නේ. ඉතින් ඔයාගෙන lead එකේ survey එක fill කරොත් එයාලගේ ඒ details ටික හරියට දීලා ඔයාලට මේ මුදල ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මේකේ details ටික මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ banner එක ඔක්කොම හැම දෙයක්ම මේගොල්ලෝ දෙනවා. ඉතින් අපි ඊළඟට බලමු කොහොමද මේකට traffic එක ගේන්නේ කියලා. ඉතින් යාළුවනේ මම ඔයාලට කලින් කිව්වා මතක ඇති අලුත් Gmail account එකක් මේකට හදාගන්න ඕනේ කියලා. ඉතින් අලුත් Gmail account එකක් නැත්නම් ඔයාලා ඉස්සෙල්ලාම අලුත් Gmail account එකක් හදාගන්න. ඉතින් Gmail account එකක් හදන විදිය ගැන මම මේ වීඩියෝ එකේ කතා කරන්නේ නැහැ. මොකද ගොඩක් දෙනෙක් Gmail account එකක් හදන්න දන්න හින්දා ඉතින් Gmail account එකක් අලුතෙන් හදාගන්න කියලා ඔයාලට කියන්නේ මේකෙදි අපි auto respond එකක් විදිහට තමයි අපේ Gmail account එක use කරන්නේ. එතකොට ඔයාලා වෙන මොනවා හරි site වල register වෙලා තියෙනවනම් ඒ වගේ ඔයාලට එන email වලටත් අපි මේ දාන auto respond එක හරහා ආය respond එකක් යනවා. එතකොට එතන ප්‍රශ්නයක් වෙන නිසා තමයි ඔයාලට අලුත් email එකක් හදාගන්න කියන්නේ. ඉතින් අලුත් email එකක් හදාගත්තට පස්සේ යාළුවනේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා gear button එකක්. මෙන්න මේ gear button එක උඩ click කරලා ඔයාලට පේනදී මෙතන තියෙනවා see all settings කියලා. ඉතින් මේ settings කියන එක උඩ click කරපුවාම ඔයාලට සම්පූර්ණ ඔයාලගේ settings page එකට එනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන පල්ලෙහාටම ආපුවාම ඔයාලගේ email එකේ auto respond කියන එක තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ඔයාලට පේන ඇති vacation respond off කියන එක. ඉතින් මෙතන ඔයාලා දෙන්න ඕනේ vacation respond on කියන එක. මේක දුන්නාට පස්සේ වෙන්නේ ඔයාලා මේකට log වුණත් නැතත් ඔයාලා මේකේ දීලා තියෙන email එක ඔයාලගේ email එකට එන mail වලට automatically reply එකක් විදිහට යන එක. ඉතින් මෙතනදී අපි කරන්නේ මොකක් හරි මෙතන subject එකක් දීලා මෙතන ඔයාලට body එකේ ඔයගොල්ලෝගේ CPA link එක දීලා ඔයාලට එන mail වලට reply එකක් විදිහට ඔයාලගේ මේ CPA link එක යවන එක. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ දැන් හිතන ඇති මේකට කොහොමද emails එන්නේ කියලා. අපි ඒ හින්දා තමයි ඊළඟ step එකේදී කතා කරන්නේ මේකට කොහොමද අපි emails ගෙන්න ගන්න කියලා. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ දන්නවා කලිනුත් වලට affiliate marketing වගේ දේවල් වලදී කියලා දුන්නා forum එකක් use කරලා කොහොමද අපිට traffic එකක් ගන්න කියලා. ඉතින් මේ තියෙන එක forum එකක්. ඉතින් මීට අමතරව ඕන තරම් forum ඉන්ටර්නෙට් එක වලට හොයාගන්න හැකියාව දෙනවා. blog තියෙනවා. ඒ වගේම එක එක විදිහ වලට social media use කරලා මේ ඔයාලට email යොදා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී යාළුවනේ ඔයගොල්ලෝ මෙන්න මේ
සයිට් එකට එන්න ඕනේ. ඉතින් මෙතනදී මේ සයිට් එක ගොඩක් මේනකොට ප්‍රසිද්ධ සයිට් එකක්. ඉතින් මේ මෙතඩ් එක ගොඩක් මේනකොට පිටරට කට්ටිය යූස් කරනවා. මේ මෙතඩ් එක ගැන වීඩියෝස් ගොඩක් වෙලාට පිටරට කට්ටිය වීඩියෝස් කරලා තියෙනවා. නමුත් ලංකාවේ තාමත් මම හිතන්නේ මේ වීඩියෝ එකට මේ වගේ වීඩියෝ එකක් තාම ඇවිල්ලා තියෙනවා කියලා මේ ෆෝරම් එක ගැන. ඉතින් ඔයාලට එහෙනම් බය නැතුව මේ වීඩියෝ එක යූස් කරන්න හැකියාව තියෙනවා. ඔයාලට මේ මෙතඩ් එක කරන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ සයිට් එකට ආවට පස්සේ යාළුවනේ කරන්න තියෙන මේකේ sign up වෙන එක ඉස්සෙල්ලාම ඔයාලට පේන ඇති මෙතන තියෙනවා sign up here කියලා. මේ sign up here කියන එකට ගිහිල්ලා ඉස්සෙල්ලාම ඕගොල්ලෝගේ details ටික මෙතෙන්ට දීලා ඔයාලා මේකේ register වෙන්න ඕනේ. ඉතින් ඔයාලා මෙතන මේ විදිහට ඔයාලගේ මාසේ ඔයාලගේ birthday එක මේ දේවල් ටික දුන්නාට පස්සේ ඔයාලගේ ඊළඟ step එකට යනවා. ඊට පස්සේ ඔයාලගේ account එක automatically register වෙනවා. ඉතින් යාළුවනේ ඔයාලා account එක හදාගත්තට පස්සේ ඔයාලට පෙන්වන්නේ මෙන්න මේ විදිහේ interface එකක්. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති එක එක title වලට අනුව මේක බෙදලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් money making, ඒ වගේම gift card, paid service, get paid to මේ වගේ cryptocurrencies මේ වගේ ගොඩක් දේවල් මේ ඔයාලට මේ forum එකේ දාන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාට මේ forum වල ගොඩක් අය බලන්නේ මෙන්න මේ money making කියන එක. ඉතින් ඔයාලා මෙතනදී money making කියන එක තෝරගත්තොත් එහෙම ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ money making කියන එක උඩ click කරලා මෙතෙන්ට එන එක. ඊට පස්සේ ඔයාලට පල්ලෙහාට ආවහම ඔයාලට පෙන්නනවා එක එකනා දාලා තියෙන post. ඉතින් ඔයාලට පේන ඇති මෙතන දාලා දෙනවා ඒගොල්ලෝ $2500ක් උපයන්න කියලා. ඉතින් ඒකට මේනොට views 26ක් තියෙනවා. ඒ වගේ මේ වගේ ගොඩක් ඔයාලට පල්ලෙහාට බැලුවොත් එනවා ගොඩක් offers. එහෙම නැත්නම් එක offers වර්ග මේකේ ගොඩක් වෙලාවට දානවා. ඉතින් මේකට ගොඩක් වෙලාවට traffic එක එනවා. ඔයාලා දාන post එක හරියට දැම්මොත් පොඩ්ඩක් අනිත් කෙනාගේ හිත ඇදගන්න විදිහට දැම්මොත් එහෙම ඔයාලගේ post එකට එන views ප්‍රමාණය සහ ඒකට එන response ප්‍රමාණය වැඩි හින්දා ඔයාලට ලේසියෙන්ම ඔයාලගේ CPA link එක promote කරගන්න මේකේ හැකියාව තියෙනවා. ඉතින් අපි බලමු මේ කොහොමද post එකක් දාන්න කියලා. ඉතින් ඔයාලා මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ new topic කියන එක දෙන්න. ඉතින් මේ new topic කියන එක දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලටම අදාළ post එකක් මේකේ දාගන්න. ඉතින් මෙතන ඔයාලට පුළුවන් icon එකක් දාන්න. ඉතින් ඔයාලා කැමති icon එකක් මම මේ වගේ icon එකක් දානවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ඔයාලා මොනවද දාන්නේ ideas ද review එකක්ද මොකක්ද කියන එක. ඉතින් මම මෙතනින් දාන්නේ ideas කියන එක. ඉතින් ideas කියන එක දාලා අපිට පුළුවන් මේකේ දීලා තියෙනම ටයිටල් එක ඔයාලට මේ විදිහට කොපි කරලා ගන්න. ඉතින් මේ විදිහට මම මේකේ තියෙන ටයිටල් එක කොපි කරලා මෙන්න මෙතෙන්ට මේ විදිහට දෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේකේ පෝස්ට් එකට ඔයාලට හොඳ ටයිටල් එකක් දීලා ඒ වගේම ඔයාලට බොඩි එකට ඕගොල්ලොන්ට කැමති විදිහේ මැසේජ් එකක් මේකට දෙන්න. ඉතින් මම මේ විදිහේ පොඩි මැසේජ් එකක් මෙතන දෙන්න. ඉතින් ඔයාලා මේකම දෙන්න ඕනේ නැහැ. මීට වෙනස් විදිහට මේක හොඳ විදිහට ඔයාලට දෙන්න පුළුවන්. මෙතනදී ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ ඊමේල් එක. ඔයාලා මෙන්න මේ හදපු ඊමේල් ඇඩ්‍රස් එක මෙන්න මෙතෙන්ට දෙන්න ඕනේ. ඒකෙදි ඔයාලා කියන්න ඕනේ මෙන්න මේකේ gift card එකක් ඔයාලා ලබා ගන්න ඕන නම් වැඩි විස්තර දැනගන්න ඕන නම් ඔයාලට මෙන්න මේ ඊමේල් එකට මේල් එකක් දාන්න කියලා. එතකොට ඔයාගේ කවුරු හරි මෙතෙන්ට ඇවිල්ලා මේ මැසේජ් එක හෝ මේ පෝස්ට් එක දැකලා ඔයාගේ ඊමේල් එකට යා මේල් එකක් දැම්මොත් ඔයාගේ ඊමේල් එකෙන් ඔයාට අර auto respond එකෙන් ඔයාගේ එවන ඊමේල් එකට reply එකක් යනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන මෙතනත් ඔයාලට subject එකක් දාන්න පුළුවන් කැමති විදිහේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන congratulations කියලා දාන්න. ඊට පස්සේ ඔයාලා මෙතන අදාළව ඔයාට ඕන විදිහට ඔයාලගේ CPA link එක මෙතන post එකක් විතර දාන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලා මෙන්න මේ විදිහට තමයි මේක setup කරගන්න ඕනේ. ඉතින් ඔයාලා මෙතන අනිවාර්යෙන් vacation respond on කියන එක දෙන්න. ඒ වගේම first day එක සහ last day මෙතන ඔයාලා කැමති විදිහට දෙන්න පුළුවන්. ඉතින් ඔයාලා first day එක අනිවාර්යෙන් දෙන්න ඕනේ. last day එක නම් දෙන්න ඕනේ නැහැ. ඊට පස්සේ subject එකට ඔයාලට මොකක් හරි you win හරි මොකක් හරි දාලා ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලගේ body එකට ඔයාලා යවන්න ඕන email එක දාන්න. ඊට පස්සේ ඔයාලගේ යටින්ම ඔයාලගේ CPA link එක මෙතනින් copy කරලා ඔයාලට දාන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ අපි මෙන්න මේ forum එකේ කොහිම වෙලාවකවත් අපේ CPA link එකක්වත් affiliate link එකක්වත් දාන්නේ නැහැ. ඒකට හේතුව තමයි forum වල ගොඩක් වෙලාවට CPA link එකක් හරි affiliate link එකක් හරි දැම්මොත් ඒ ඔයාලව forum එකෙන් ගොඩක් වෙලාවට banned කරනවා. ඒ හින්දා ඔයාලා කිසිම වෙලාවක ඔයාලගේ link එකක් මේ forum වලවත් blog එකකවත් දාන්න එපා. එහෙම වුණොත් ඔයාලගේ account එක banned වෙනවා. ඉතින් යාළුවනේ මෙතනදී ඔයාලට ලේසියෙම දැන් තේරෙනවා ඉතින් මොකද්ද වෙන්නේ කියලා. මෙතනදී කවුරු හරි මේ post එක දැකලා ඔයාගේ email එකට මොකක් හරි mail එකක් කියවුවාම ඔයා මෙතන setup කරලා දෙන auto respond එකෙන් ඔයාගේ CPA link එක එයාට reply email එකක් විදියට එයාගේ inbox එකට එනවා. ඊට පස්සේ එයා ඔයාගේ email එක බලලා එයාට වැඩි විස්තර දැනගන්න එයා මේ link එක click කරපුවාම
එයාව යන්නේ ඔයාගේ මෙන්න මේ CPA offer එකට. එතනදී එයා කැමති නම් එයාගේ details ටික දීලා ඇතුළට ගියොත් ඔයාට මෙන්න මේ මුදල එක්කෙනෙක්ගෙන් හම්බ වෙනවා. ඉතින් මේක ඔයාලට CPA marketing සහ affiliate marketing යන දෙකටම use කරන්න හැකියාව තියෙනවා. මේ සිස්ටම් එක මේනකොට ඔයාලට ඕනම දෙයකට use කරන්න කිසිම ප්‍රශ්නයක් නැතුව හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ මේ මෙතඩ් එක ඔයාලට අනිවාර්යෙන් 100%ක් වැඩ කරන මෙතඩ් එකක් බය නැතුව කරන්න පුළුවන්. ඉතින් ගොඩක් දෙනෙක් මේ CPA marketing affiliate marketing වගේ දේවල් ගොඩක් වෙලාට අතාරිනවා. ඒකට හේතුව ගොඩක් දෙනෙක් කම්මැලි, ගොඩක් දෙනෙක් හොයන්නේ ඉක්මනට යම් කිසි මුදලක් ඔය පොඩි ගාණක් හරි හොයන. නමුත් මේ වගේ දෙයක් ඔයාලා හරියට මහන්සි වෙලා උනන්දුවෙන් කරොත් ඔයාලට ලොකු මුදලක් මාසෙට හොයන්න හැකියාව තියෙනවා. ඉතින් CPA marketing සහ affiliate marketing කියන මේනකොට ලෝකේ තියෙන හොඳම money making methods කීපයක්. ඉතින් ඔයාලට මේවා use කරලා ඔයාලගේ income එක increase කරගන්න ගොඩක් හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට මම හිතනවා මම අද කියලා දුන්න දේ අනිවාර්යෙන් තේරෙන්නේ නැති කියලා. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක ගැන හිතන දේ ඔයාලා අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඉතින් ඔයාලට වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් ලයික් කරන්න, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ තාම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඔයා පල්ලෙහෙන් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙනකම් මම අදට සමු ගන්නවා. එහෙනම් යාළුවනේ ඔයාලට සුබ දවසක්.